වෙලා මේ බොට් ඇකවුන්ට් එක ලොග් වෙන්න. හරිද? බොට් ඇකවුන්ට් එක ලොග් වෙලා යන්න. දැන් බොට් ඇකවුන්ට් එක නෑ ආයෙම රීලොග් වෙන්නේ. ආ පැච් අප්ඩේට් එක ඇවිල්ලා නැත්තම් ට්‍රේනින් ග්‍රවුන්ඩ් ගිහිල්ලා මුකුත් අවුලක් නැත්තම් මේන් ඇකවුන්ට් එක ලොග් වෙලා ගහන්න. හරිද? මේ මොකක් හරි MB 34 එකක් ඩවුන්ලෝඩ් වෙලා ට්‍රේනින් ග්‍රවුන්ඩ් ගිහිල්ලා බොට් ඇකවුන්ට් එක බලන්න මේ අවුලක් නැත්තම් ගහන්න. මේ දැන් කාට හරි ෂුවර් එකක් නෑ කියලා හිතනවා නම් අඩෝ මේන් එකෙන්ද දන්නේ නෑ ලොග් වෙලා තියෙන්නේ. ලොග් වෙද්දිම ඒරෝප්ලේන් මෝඩ් දාන්න. ඒක අයින් කරන්න. ඒක ලොග් එක නැති වෙනවා. ඒකලේ බොට් ඇකවුන්ට් එකෙන් ලොග් වෙන්න. ඔන්න ඕක තමයි වාසි. දැන් ඉතින් අප්ඩේට් එක ඇවිල්ලා තියෙන්නේ. එහෙම වෙන්න එපා කියලා ප්‍රාර්ථනා කරනවා. හැබැයි මං මම පැච් අප්ඩේට් එකෙන් දුන්නේ ඔරිජිනල් එකෙන් මේ වෙනකන් ගැහුවා. මං GM ට විස්තර ටික දැම්මා. අවුලක් වුණේ නෑ ගහන්න කියලා අවුලක් වුණේ නෑ. මං ඔයාට කලින් ඉඳන් ඉඳන් කයි පීස් වර්ෂන් ගහන්නේ. ඔයා GM කියන්නේ ෂෑට් නේද? ෂෑට් නේද? මේ ක්‍රෑෂ් වෙනවා බං. ක්‍රෑෂ් වෙනවා බං. ෂෑට් මොනවද දන්නේ ඔය මොනවද දන්නේ ඔය දන්නේ. හම්බෝ බේ බේ බොයිස් බොයිස්. මේ මේකේ මේ මේකේ මේ මවුස් අන්ලොක් කරන්නේ කොහොමද? අනිත් ඒවා දැන් නෝමල් එකේ FPS අවුලක් නෑ. මේක මේක ධනුක අයියා ඉන් ගේම් ඉන් ගේම් 240 Hz support in game 240 FPS support කරන ගේම් එකක්. හරිද? Free Fire normal එක normal එක තියෙන්නේ. Free Fire normal එකේ FPS එක පේනව නේද වම් පේනව නේද වම් පැත්තේ? FPS එක රියල් FPS එකක් තමයි. තමයි. ඒ වුණාට මේක වගේ ෆ්‍රේම්ස් සාම්ප්ලිං නෑ ගේම් එක. හරිද? ඒක ගහන කට්ටිය දන්නවා ඔයත් දන්නවනේ. ඔයත් දන්නවනේ. මේ කොච්චර කොච්චර Free Fire normal එකේ FPS ගියාට මේ අර ගේම් එක ඇතුලේ FPS support කරන්නේ නෑ. මේක 240 සපෝට් කරන්නේ නෑ. මේක Google Play Games එකෙන් ගියාම තියෙනවා එතන මේ 240 සපෝට් කියලා. Free Fire normal එක කියන්නේ මොබයිල් ගේම් එකක්. හරිද? ඒක සපෝට් කරන්නේ FPS 90යි. ඒ කියන්නේ හර්ට්ස් 90යි සපෝට් කරන්නේ. හරිද? හරිද? මේ නෝ යනවා FPS අවුලක් නැත. ඒක නෝමල් වර්ෂන් එක ගැන මම දන්නේ නෑ. යනවා ඇති සමහරවිට. මේ මේ බොයිස් මේ මේ බැක් වෙන්න ඕනි බං. මේ මවුස් අන්ලොක් වෙන්න. මවුස් අන්ලොක් වෙන්න. ලයික් කරමු බොයිස්. ලයික් කරමු බොයිස්. ඔන්න PC version එක ඇත්තම කතාව බොයිස්. ධනුක අයියා මේ ඔයා ෂෑඩ් විශ්වාස කරනවා නම් අවුලක් නෑ ඉතින්. අපේ GM boss අපේ එකා හරිද? අවුලක් නෑ. අවුලක් නෑ. විශ්වාස කරන්න ඉතින් ඌ අපේ එකා. ඌ අපේ එකා. මේ ඒ වුණාට ඒ වුණාට පොර දන්නේ නැති ගොඩක් දේවල් තියෙනවා. පොර කම්පියුටර් සපෝටර් කෙනෙක් විතරයි. කෙනෙක් විතරයි. මං පොරට අම්මා පොරට අම්මා කියනවා නෙවෙයි. අපේ එකා ඌ අපේ එකා ඌ සපෝට් ඈ. සපෝට් ඈ. මේ පොර කම්පියුටර් සපෝටර් කෙනෙක් විතරයි. කෙනෙක් විතරයි.